தெருவன் சரணாய் ஆயிபவான் பிரிவின தகம் பாசல யூடியூப் நாளிக்காவு பாசால் தகம் பாசால் சியலூம விசய கருணு எத்துலாச் கரகடிமின் விவித சாகச்சாவான் இதிரிபாச் கரணவா இதின் அப்பி மே சாகச்சாவான் பெல ஒபட் இதிரிபாச் கரான்னே புத்த தர்மே விசேட்டாதாலவு கெட்டிசாட்டான் மாலாவாக் விதிகட்ட நவேஸ்ரேனியே பாடாம் சியல்லாக்ம இவகேம் அனித் பந்திவல பாடாம் சியல்லாக்ம அப்பி மேயாக்காரியின் சாகச்சா கரானட பலாபருத்துயுனோ பிரிவேன தகம் பாசல யூடியூப் நாளிக்கா ஒசே பலவினி அங்கைய பாடம தமாய் பலவினி பாடம் சம்புத்த பரிநிர்வாண சமய கேன பாடம் சம்புத்த பரிநிர்வாண சமய கேன பாடம் இப்பாடமட்ட ஏதுலாத் தொரத்துருவலின் பலவினி அங்கை யாட்டத்தி தக்குவான்னே புதுரஜானன் வகன்சே வசர கீயாக் வெட சீட்டியாத்த கேல புத்தத்துவேட்ட பத்துனாட பாசே புத்தத்துவேட்ட பத்துனாட பாசே லோதுரா சம்புதுரஜானன் வகன்சே வசர ஹத்தலிஸ் பகக் வெட சீட்டியா வசர ஹத்தலிஸ் பகாய் பன்சாலிஸ் வசக் கேலாத் சந்தானுனோ பன்சாலிஸ் கிலகியான்னே ஹத்தலிஸ் பகக்கேனேக்க பன்சாலிஸ் வசக் கேலக்கிவாத் ஹத்தலிஸ் பஸ் வசரக் கேலிவாத் இலக்கமிங் ஹத்தலிஸ் பகாய் கேலலிவாத் அப்பிட்ட நிவரதிவ பிலித்துர நிவரதி கேல பிலிகான்னட புலுவான் இலங்கட தெவனி அங்கே புதுரஜானன் வகன்சே அவசான் வஸ்காலே கதக்கலே கொஹெத பேலுவ கியன கமே பேலுவ கியன கமே தமாய் புதுரஜானன் வகன்சே அவசானம வஸ்காலே கதக்கலே பலவெனிம வஸ்காலே கதக்கரான்னே பரணசி சிபத்தன மிகதாய் உன்வகன்சே அவசானம வஸ்காலே ஹத்தலிஸ் பஸ்வெனி வஸ்காலே கதக்கரான்னே பேலுவ கியன கமே புதுரஜானன் வகன்சே தசமாசேக்கின் பிரினவன் பா வதாரண பவ இட்டாகத்தே கொஹெதீத பேலுவ கமேதி மாச தஹயகட பஸ்ஸே பிரினவன் பானவா கியலா அதிஷ்டானயக் ஏதி கரகன்னவா பேலுவ கியன கமேதி ஈலங்கட ஹத்தரவெனி அங்கய புதுரஜானன் வகன்சேட அவசன் காலேதீ சேதுனு ரோகே முகக்த லோஹித பக்கந்திகா நம் பலவத் வேதனா சஹித மாராந்திக ஊ ரோகையாக் வெளந்தினவா லோஹித பக்கந்திகா கியன ரோகய லோஹித பக்கந்திகா கியன ரோகே தமாய் புதுரஜானன் வகன்சேட அவசானம காலே வெளந்துனு ரோகய புதுரஜானன் வகன்சே தசமாசியாக்ம எம ரோகே யலி மது நொவீமட சிதுகலே குமக்த சமாபத்தி பலேங் ஏய யடபாச் கரகின சிடின்னட கடியுது கிரீம சமாபத்தி பலேங் மே வெளந்துனு லோஹித பக்கந்திகா கியன ரோகய யடபாச் கரகின சிட்டீம சந்தஹா புதுரஜானன் வகன்சே அதிஷ்டானயக் ஏதி கரகன்னோ சமாபத்தி பலேன் தமாய் ஏ அதிஷ்டானய ஏதி கரகன்னே ஹைவெனி அங்கய ரோகீ பாவேன் மிதி புதுரதுன் சுவசே வெட சிட்டினுதுட்டு ஆனந்த மாஹிமியோ பலவத் செனசில்லக்கின் உன்வகன்சே சமீபேட்ட பெமில்லா மென்னு மே விதியட்ட பிரகாச கரனவா மே பிரகாசய மதக தபாகன்னட்ட அவதானி யொமு கரான்னட்ட அவசிய நிசாம சிஹிபாச் கரான்னா சுவாமீனி பாக்யவதுன் வகன்ச ஒப வகன்சே ரோகீவ சிட்டினுதுட்டு மட்ட பலவத் சோகயக் ஏதிவுனா மம சிஹி உபதவாகத நுஹெகி தத்துவேட பத்துனா தென் ஒப வகன்சே இன் மிதி தக்கினு சிட்டினு தக்கின மாகே சித்தட்ட ஏதிவனுயே அபரிமித சொம்னசாக் கேலா ஆனந்த ஹாமுதுரான் வகன்சே பிரகாச கரணவா ஏ விதிஹட்ட புதுரஜானன் வகன்சே ரோகாதுருவ சிட்டின அவஸ்தாவேதி தமாட ஏதிவெச்ச தத்துவே கேன ஆனந்த ஹாமுதுரான் வகன்சே பிரகாச கரானே புதுரஜானன் வகன்சே ஏ அவஸ்தாவேதி ஆனந்த ஹாமுதுரான் வகன்சேட்ட ஆனந்தே மம கிசிந்து செங்கவீமக் நொகொட தர்மே மனாகொட்ட ஹெலிதரவு கரலா தியெனவா குருமுஸ்டி கிசிவாக் தபாகன நெஹ ஆனந்த பிக்ஷுன் வகன்சேலா பாலனே கரமி கியாஹோ உன்வகன்சேலா மா உதேசா ஜீவாத்வே யுதுய கியாஹோ கிசிந்து அதஹசக் மட நெஹ மம தேங் அசூவெனி வியே இன்ன கெனே திராகிய கெலக் உனபத்துரு ஆதிய தியலா பெந்தலா ஹதாகத்தா வகே தத்துவே கிருதேன் பத்திலா சிடின்னி கேன காரணாவான் சிஹிபாச் கரமின் ஆனந்த தெருன் வகன்சேர புதுரஜானன் வகன்சே அனுசாசனா கல்ல தியனோ அட்டவினி அங்கே பேலுவ கமிஹி கதக்கல வஸ்காலே நிமக்கல புதுரஜானன் வகன்சே வெடமக்கலே கொஹெட்டது இன் அனதுருவ செவத் நூரட பேலுவ கமின் அனதுருவ புதுரஜானன் வகன்சே வெடமக்கலே செவத் நூரட இலங்கட்ட நவவினி அங்கைய புதுரஜானன் வகன்சே மாச ஹத்தரக்கின் பசு பிரினுவான் பான பவ பெவஸ் எசு பசு ரஹத்தன் வகன்சேலாட்ட எத்தி ஊயே முகக்த தர்ம சங்வேகே
සෝකයේ දුක නෙවෙයි ධර්ම සංවේගයේ තමයි ඇති වෙන්නේ. රහතන් වහන්සේලාට දුක සෝකේ ඇති වෙන්නේ නැහැ. ධර්ම සංවේගය ඇති වෙනවා. එහෙනම් බුදුරජාණන් වහන්සේ මාස 4කින් පස්සේ පිරිනිවන් පානවා කියලා දැනගත්තට පස්සේ ඇතිවෙච්ච තත්ත්වය තමයි ධර්ම සංවේගය කියලා හඳුන්වන්නේ. ධර්මාරාම නම් භික්ෂූන් වහන්සේ අනිත් භික්ෂූන් වහන්සේලා හා කතා බහට ගියේ නැහැ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්නට ආසන්න මොහොතේදී වැදගත් ක්‍රියාවක් කරපු භාවනානුයෝගීව බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑමට පෙර මම මාර්ගඵල අධිගමයක් ඇති කරගන්නවා. මාර්ගඵලයකට පත්වෙනවා කියන අදිෂ්ඨානයෙන් භාවනා කරපු හාමුදුරුවන් වහන්සේ නමක්. උන්වහන්සේ අනිත් භික්ෂුන් වහන්සේලාත් එක්ක කතා බහට ගියේ නැහැ. සෝකීව හඬා වැළපෙන්නට ගියේ නැහැ. බුදුරදුන් පිරිනිවීමට පෙර රහත් වන්නෙමි කියන දැඩි අදිෂ්ඨානයෙන් ක්‍රියා කරපු භික්ෂුන් වහන්සේ නමක්. පසකට වී හුදකලාව ධර්මය ආවර්ජනය කරමින් භාවනා කරමින් වැඩ හිටියා. බුදුරජාණන් වහන්සේ ධර්මාරාම තෙරුන් කැඳවා භික්ෂුන් වහන්සේලාට ප්‍රකාශ කළේ මොකක්ද? මහණෙනි, මට හිත ඇති හැම කෙනෙක්ම මෙම ධර්මාරාම තෙරුන් ආදර්ශයට ගත යුතුයි. ඒ විතරක් නෙමෙයි, මල් සුවඳ ආදියෙන් මා පුදන්නෝ, නිසි ලෙස මා පුදන්නෝ නොමෙති, ධර්මානුකූලව පිළිවෙත් පුරන්නෝම මා පුදන්නෝ වෙති. ආමිස පූජාවට වඩා ප්‍රතිපත්ති පූජාව උසස් බව ධම්මාරාම තෙරුන් වහන්සේගේ සිදුවීම ඇසුරින් බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට පැහැදිලි කරලා තිබෙනවා. සැරියුත් මහරහතන් වහන්සේ තම ආයු කාලයේ අවසන් වන බව වටහාගෙන බුදුරජාණන් වහන්සේ වෙත පැමිණිලා පිරිනිවීමට අවසරය අරගෙන මිත්‍යා දෘෂ්ටිකව හිටපු තමන්ගේ මෑණියන් හොයාගෙන නාලක ගමට වඩිනවා අවසාන කාලයේදී. එහෙනම් මිත්‍යා දෘෂ්ටිකව තමයි තමන්ගේ මෞතුමිය හිටියේ. ඉතින් මේ මිත්‍යා දෘෂ්ටික තත්වයෙන් මුදවලාම තමන් පිරිනිවන් පානව කියන අදහසින් තමයි තමන්ගේ මෞතුමිය හිටපු නාලක කියන ගමට සැරියුත් තෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන වැඩම කරන්නේ පිරිනිවන් පෑම සඳහා. සැරියුත් තෙරුණුවන් නාලක නම් ගමේදී මෑණියන් තිසරණෙහි පිහිටුවනවා. පිරිනිවන් පානවා නාලක කියන ගමේදී මෑණියන් තිසරණෙහි පිහිටවීමත් ඒ වගේම පිරිනිවන් පෑමත් සිද්ධ වෙන්නේ නාලක ගමේදී. බුදුරජාණන් වහන්සේ සැරියුත් තෙරුන් වහන්සේගේ සිරුර ආදාහනය කරවනවා. සෑයක් ඉදි කරවලා රජගහනුවර බලා වැඩම කරනවා. බුදුරජාණන් වහන්සේ සැරියුත් තෙරුන් වහන්සේගේ සිරුර ආදාහනය කරනවා. ආදාහනය කරලා ධාතු කොටස් තැන්පත් කරලා සෑයක් ඉදි කරලා තියෙනවා. මුගලන් තෙරුන් පිරිනිවන් පාන ලද්දේ සැරියුත් තෙරුණුවන් පිරිනිවී සති දෙකකට පස්සේ කියලායි සඳහන් වෙන්නේ. මුගලන් තෙරුන් වහන්සේ පිරිනිවන් පානවා. සැරියුත් තෙරුන් වහන්සේ පිරිනිවීමට පත් වෙලා සති දෙකකට පස්සේ මුගලන් තෙරණුවෝ බුදුරජාණන් වහන්සේ වෙත පැමිණිලා අවසර අරගෙන පිරිනිවන් පානට වඩින්නේ කාලසිලා කියන ප්‍රදේශයට. කාලසිලාවේදී තමයි මොගලන් තෙරුන් වහන්සේ පිරිනිවන් පාන්නේ. බුදුරජාණන් වහන්සේ මොගලන් තෙරණුවන්ගේ ආදාහන කටයුතු කරවලා සෑයක් ඉදි කරවනවා. උක්ක වේලා නියම් ගමට වැඩම කරනවා. සෑයක් ඉදි කරවනවා. මොගලන් තෙරුන් වහන්සේගේ ආදාහන පූජෝත්සවය පවත්වලා සෑයක් ඉදි කරවනවා. ඉන් අනතුරු උක්ක වේලා කියන නියම් ගමට තමයි බුදුරජාණන් වහන්සේ වැඩම කරන්නේ. ඊළඟට 18 වෙනි අංකයේ විශාලා මහනුවරට වැඩම කළ උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ එහි වැඩ සිටියේ චාපාල චේතිය නම් ස්ථානයේ. බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට වැඩම කරනවා. වැඩම කරලා වැඩ හිටපු ස්ථානේ මොකක්ද? චාපාල කියන චේතිය ස්ථානේ. චාපාල චේතිය ස්ථානේ පවතින්නේ විශාලා මහනුවර. බුදුරජාණන් වහන්සේ එතනට වැඩම කරනවා. එහිදී ආනන්ද හිමි අමතා මෙන්න මේ විදිහේ ප්‍රකාශයක් කරලා තියෙන අපිට ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒ නිසා අපි අවධානයට ලක් කරමු. ආනන්දය, සතර ඍද්ධිපාද මැනවින් ප්‍රගුණ කළ කෙනෙකුට කැමතිනම් ආයු කල්පයක් හෝ ඊට වඩා මදක් වැඩි කාලයක් හෝ ජීවත් විය හැකිය. තථාගතයන් වහන්සේ එකී සතර ඍද්ධිපාද වඩා ඇති හේයින් ඒ සඳහා සමත්කම් දක්වන්නාහුය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඡන්ද චිත්ත විරිය විමාංසා කියන මේ සතර ඍද්ධිපාද වඩලා තියෙන කෙනෙක්ට කල්පයක් ජීවත් වෙන්නට පුළුවන් ආරාධනා කළොත් කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේත් එහෙම සතර ඍද්ධිපාද වඩලා තියෙන්නේ. ඒ නිසා කල්පයක් වැඩි ඉන්න උනත් මේ හැකියාවක් තියෙනවා කියලා ප්‍රකාශ කරනවා. හැබැයි ඒ වෙලාවේදී ආනන්ද හාමුදුරුවන් වහන්සේ සිහි විකලත්වයට පත් වෙලා හිටියේ. ඒ ආරාධනාව කරන්නට
හැකියාවක් ලැබුණේ නැහැ කල්පයක් වැඩ ඉන්නට කියලා බුදුරජාණන් වහන්සේ ආයු සංස්කාරය අත්හැර ප්‍රකාශ කළේ කුමක්ද තව 3 මාසකින් පිරිනිවන් පාන බව ආයු සංස්කරණේ කාර්යය අතහරිනවා අතහැරලා තවත් 3 මාසයකින් පිරිනිවන් පානවා කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරලා තිබෙනවා 21 වෙනි අංකය ආනන්ද හිමියෝ දැඩි ලෙස කම්පාවට පත්ව ආයු කල්පයක් වැඩවෙසෙන ලෙස තෙවතාවක්ම ඉල්ලා සිටින විට බුදුරජාණන් වහන්සේ කළ ප්‍රකාශය මොකක්ද ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සතර ඍද්ධිපාද වඩපු කෙනෙක්ට කල්පයක් ඉන්නට පුළුවන් ආරාධනාවක් ලැබුණොත් කියන ප්‍රකාශය කරන වෙලාවේ සිහි විකලත්වයෙන් හිටියේ ඊට පස්සේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ 3 වතාවක්ම කල්පයක් වැඩ ඉන්නට කියලා ඉල්ලීමක් කරනවා ආනන්දේය එම ඉල්ලීම සිදු කිරීමට මේ අවස්ථාව නොවේ යයි ප්‍රකාශ කරමින් බුදුරජාණන් වහන්සේ ඒක ප්‍රතික්ෂේප කරනවා ඒ ඉල්ලීම කරන්න තිබෙ ආයු සංස්කාරය කරන්නට කලින් කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා විශාලා මහනුවර කූටාගාර ශාලාවට භික්ෂුන් වහන්සේලා රැස් කර වූ බුදුරජාණන් වහන්සේ මෙසේ ප්‍රකාශ කළහ මෙන්න මෙහෙමයි ප්‍රකාශ කරන්නේ මහණෙනි කරුණාවෙන් ඔබ සැම අමතමි සියලු සංස්කාර ධර්ම නැසෙන ස්වභාවයෙන් යුක්තයි එළඹ සිටි සිහි ඇතිව ගුණ ධර්ම වඩන්න මෙයින් තුන් මාසක් ගිය තැන තථාගතයන් වහන්සේ පිරිනුවන් පාන සේක බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාන බව විශාලා මහනුවර කූටාගාර ශාලාවට රැස් වෙච්ච භික්ෂුන් වහන්සේලා අමතලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා තිබෙනවා විශාලා මහනුවර කූටාගාර ශාලාවට භික්ෂුන් වහන්සේලා රැස් කරවලා තමයි තමන් වහන්සේ මාස 3කින් පිරිනිවන් පාන බව ප්‍රකාශ කරන්නේ බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර කූටාගාර ශාලාවේ වැඩ සිටින සමය අවසර අරගෙන පිරිනිවන් පාපු තෙරණිවරු මහා ප්‍රජාපති ගෝතමී තෙරණිය සහ යසෝදරා තෙරණිය කියන තෙරණිවරු දෙපළ තෙරණිවරු දෙදෙනා බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර කූටාගාර ශාලාවේ වැඩ ඉන්න කාලේ තමයි මහා ප්‍රජාපති ගෝතමී තෙරණියත් යසෝදරා තෙරණියත් පිරිනිවන් පාන්නේ අවසන් වරට විශාලා මහනුවරින් පිටත් වීමට පෙර බුදුරජාණන් වහන්සේ කළ ප්‍රකාශය හා සිදු කළ දේ කුමක්ද කියලා අපි ඊළඟට බලමු අවසාන වතාවට බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරින් පිටත් වෙලා යන අවස්ථාවේදී කරන ලද ප්‍රකාශය ආනන්දය මා විශාලා මහනුවර දකින අවසාන අවස්ථාව මේයයි පැවසූහ මේක තමයි ආනන්ද මම විශාලා මහනුවර දකින අවසානම වතාව සම්පූර්ණ බුදු සිරුර ආපසු හරවා බැල්මින් නුවර දෙස බැලුවහ නුවර දෙස බලනව බුදුරජාණන් වහන්සේ ඇත් බැල්මින් ඇතෙක් බලන විදිහට තමයි බලන්නේ බුදුරජාණන් වහන්සේගේ චරිතය තුළ ඉතා සංවේගජනක අවස්ථාවක් ආනන්ද තෙරුන් වහන්සේ අමතලා මේ කරන ප්‍රකාශේ ඒ විදිහ සංවේගජනක සිදුවී මාලාවක් ඇතුළත් වෙන කොටසක් තමයි සම්බුද්ධ පරිනිර්වාණය කියලා කියන්නේ ඊළඟට විශාලාවෙන් පිටත් වූ බුදුරජාණන් වහන්සේ පිළිවෙලින් වැඩම කළ ග්‍රාමයන් විදිහට භණ්ඩගාම, හත්තිගාම, අඹගාම, ජම්බුගාම කියන මේ ග්‍රාමයන් වලට බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා. විශාලා මහනුවරින් පස්සේ බුදුරජාණන් වහන්සේ වැඩම කරපු ග්‍රාමයන් මොනවද කියලා අපින් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඒ වගේම අපි දැනගෙන ඉන්නට ඕන බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන සමයේදී වැඩම කරපු ස්ථාන, ඒ වගේම උන්වහන්සේ ක්‍රියා කරපු ආකාරය පිළිබඳව අපි හොඳ සංවේදීව ඒ කාරණාවන් දැනගෙන ඉන්නට ඕන. බණ්ඩගාම, හත්තිගාම, අඹගාම, ජම්බුගාම කියන ග්‍රාමයන් වලට වැඩම කරනවා. 26 වෙනි අංකයේ බුදුරජාණන් වහන්සේ සතර මහා පදේශ දේශනා කරන ලද්දේ බෝග කියන නගරයේදී. සතර මහා පදේශ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මහා පරිනිබ්බාන සූත්‍ර දේශනාවේ මේව සඳහන් වෙනවා. භෝග නගරයේදී තමයි බුදුරජාණන් වහන්සේ මහා සතර මහා පදේශ දේශනා කරන්නට යෙදුනේ. සතර මහා පදේශ කියලා කියන්නේ මොනවද? මේක ගොඩක් දෙනෙක් පටලව ගන්න කාරණාවක්. සතර මහා ප්‍රදේශ කියලා කියන්නේ ධර්මයේ විනය නිවැරදි ලෙස තේරුම් ගැනීම සඳහා අනුගමනය කළ යුතු පිළිවෙත් හතරක් තමයි සතර මහා පදේස යම් කිසි කාරණයක් සිදු වුණාට පස්සේ ඒක ධර්මයේ විනය සමග සංසන්දනය කරමින් එහෙම ඒක නිවැරදිව තේරුම් ගැනීමට උත්සාහ කළ යුතු ආකාර හතරක් තමයි සතර මහා පදේස කියන ඉගැන්වීම තුළ තිබෙන්නේ ඊළඟට අපි බලමු සතර මහා පදේස නාමිකව පාඩමේ සඳහන් වෙන්නේ නැහැ සතර මහා පදේස බුද්ධාපදේශ පළවෙනි අපදේශය සංඝාපදේශ සම්බහුලත්තේරාපදේශ ඒකතේරාපදේශ කියන
සතර මහා පදේස බුදුරජාණන් වහන්සේගෙන් අසා දැනගත් දැනගත්තා බුදුරජාණන් වහන්සේකින් අහලා දැනගත්ත විදිහට මේක ධර්මයටත් මේක විනයටත් ගැලපෙනවා කියලා ධර්මයේ විනය සමග සංසන්දනය කරන එකට තමයි බුද්ධ අපදේශ කියලා කියන්නේ ඊළඟට සංඝ අපදේශ යම් ආශ්‍රමයක භික්ෂු සමූහයකින් අහලා දැනගත්තා භික්ෂුන් වහන්සේලාගෙන් මේක ගැන මේ ගැන මම අහලා තිනවා ඒ නිසා මේක ධර්මයටයි විනයටයි ගැලපෙනවා කියලා අපිට කියන්නත් පුළුවන් ඊළඟට සම්බහුල තේරාපදේශ යම් භික්ෂු පිරිසකගේ පොදු එකඟතාවයක් මේ කාරණේ පිළිබඳව භික්ෂුන් වහන්සේලාගේ මෙහෙම අදහසක් තිබුණා මේ ධර්ම කාරණේ මේ විනය කාරණේ පිළිබඳව මෙහෙම නිවැරදි අදහසක් තිබුණා ඒ කාරණේට මේක ගැළපෙනවා ඒ නිසා මේක නිවැරදි කියලා අපිට පිළිගන්න පුළුවන් ඊළඟට ඒක තේරාපදේශ බහුශ්‍රුත තෙර නමක් විසින් වදාලා කියලා බහුශ්‍රුත භික්ෂුන් වහන්සේ නමක් විසින් මේ ධර්ම කාරණේ මේ විනය කාරණේ පිළිබඳව දේශනා කළා තියෙනවා දේශනා කළා ඒ නිසා මේ කාරණේ ධර්මයට සහ විනයට ගැළපෙනවා කියලා අපිට පිළිගන්නට පුළුවන්. ඒව තමයි සතර මහා පදේශ බුද්ධ ආපදේශ සංඝ පදේශ සම්බහුල තේරාපදේශ ඒක තේරාපදේශ කියන සතර මහා පදේශ. බුදුරජාණන් වහන්සේ භෝග නගරයෙන් පසු වැඩම කරන්නේ පාවා නුවරට. බුදුරජාණන් වහන්සේ පාවා නුවර චුන්ද කර්මාර පුත්‍රයාගේ අඹවනේහි වැඩ සිටින අවස්ථාවේදී චුන්ද කර්මාර පුත්‍රයා සූකර මද්දවය නම් වූ සුවිශේෂිත වූ ආහාරයක් පිළිගන්වනවා ලෝහිත පක්කන්දිකා රෝගේ ජලිත උස්සන්න වෙනවා මේ අඹවනේ වැඩ ඉන්න අවස්ථාවේදී චුන්ද කර්මාර පුත්‍රයා විසින් පූජා කරපු සූකර මද්දවය වැළඳීම නිසා බුදුරජාණන් වහන්සේගේ ලෝහිත පක්කන්දිකා රෝගය උස්සන්න වුණා කියන වැරදි අදහසක් අපි ඇති කරගත යුතු නැහැ මොකද බුදුරජාණන් වහන්සේට මීට පෙර ලෝහිත පක්කන්දිකා කියන රෝගය වැළඳිලා තිබුණා ඒක උස්සන්න වීමක් අඹවනේදී සිද්ධ වුණා චුන්ද කර්මාර පුත්‍රයාගේ අඹවනේදී හැබැයි චුන්ද කර්මාර පුත්‍රයා විසින් සූකර මද්දවේ කියන දානයක් පූජා කරනවා අවසානම දානය තමයි මේ සූකර මද්දවේ පූජා කරපු චුන්ද කර්මාර පුත්‍රයාගේ දානේ පාවා නුවරින් පසු බුදුරජාණන් වහන්සේ වැඩම කරන්නේ කුසිනාරා නුවරට බුදුරජාණන් වහන්සේ කුසිනාරා නුවරට වඩින අතරතුර අතරමඟදී බලවත් වෙහෙසක් ක්ලාන්ත ගතියක් සේම බලවත් පිපාසයක් ඇති වුණා මහා රුකක් මුල සංගල සිවුර ඒ කියන්නේ දෙපට සිවුර සතරට නමලා බිම ඉල්ලලා එහි වැඩ ඉන්නව ආනන්දය මට පිපාසයි පානියන් ආහාර පානී පැන් අරගෙන එන්නට කියලා බුදුරජාණන් වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේකින් ඉල්ලීම් කරලා තියෙනවා ආනන්ද මාහිමියන් වහන්සේ කුඩා නදියකින් පැන් ගෙනල්ලා අරගෙන ඇවිල්ලා පිළිගන්වලා තියෙනවා බුදුරජාණන් වහන්සේට මේ කාරණාවන් සියල්ලක්ම මහා පරිනිබ්බාන සූත්‍රයේ දීඝනිකායේ මහා පරිනිබ්බාන සූත්‍රයේ ඉතාමත් පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා සංවේග ජනක ආකාරයට එකල්හි ආලාර කාලාම තවුසාගේ ශ්‍රාවකයෙකු වෙච්ච පුක්කුස නම් මල්ල රාජපුත්‍රයා හමු වෙනවා බුදුරදුන්ගෙන් බණ අහලා තෙරුවන් සරණ යනවා මේ පුක්කුස කියන මල්ල රජතුමා බුදුරජාණන් වහන්සේට සිනිදු සලු දෙකක් පූජා කරනවා ආනන්ද මාහිමියෝ බුදුරජාණන් වහන්සේට ඒවා පොරවනවා බුදු බව ලැබූ වේලෙහි වගේ උන්වහන්සේගේ මුළු ශරීරයෙන්ම දීප්තියක් විහිදෙන්නට පටන් ගත්තා කියලා සඳහන් වෙනවා ඒ වගේ සිදුවීම් රාශියක් බුදුරජාණන් වහන්සේගේ ජීවිතය අවසාන කාලය හා සම්බන්ධව තිබෙනවා කුසිනාරා නුවර නුවරින් පසු බුදුරජාණන් වහන්සේ වැඩම කරන්නේ කුකුත්තකා කියන නදිය ගාවට කුකුත්තකා කියන නදිය පිහිටි ස්ථානෙට බුදුරජාණන් වහන්සේ කුසිනාරා නුවරින් අනතුරුව කුකුත්තකා කියන නදිය අසලට වැඩම කරනවා කුකුත්තකා නදියෙන් පැන් වළඳා පැන් සනහා කියලා කියන්නේ පැන් පහසු වෙලා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටින්නේ අසල වූ අඹවනේ කුකුත්තකා කියන නදිය අසල අඹවනයක් තිබුණා අන්නේ අඹවනේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා කුකුත්තකා නදිය අසල අඹවනයේදී බුදුරජාණන් වහන්සේ ක්ලාන්ත වූ විට සංගල සිවුරු බිම අතුරුවා ගන්නා ලද්දේ චුන්ද තෙරුන් ලබා චුන්ද තෙරුන් වහන්සේට තමයි මතක් කරන්නේ සංගල සිවුර හතර ගුණයක් කරලා පනවන්න මට වැඩ ඉන්නට කියලා කුකුත්තකා නදිය අසල අඹවනයේ ගසක් මුල සැතපුණු බුදුරජාණන් වහන්සේ සැතපුණේ කුමන සෙයියාවෙන්ද බුදුරජාණන් වහන්සේ සැතපෙන සෙයියාව තමයි සිංහ සෙයියාව සිංහයෙක් නිදාගනිද්දී මේ නිදාගන්න පිළිවෙලට සිංහයෙක් නිදාගන්න ක්‍රමයට තමයි බුදුරජාණන් වහන්සේ සිංහ සෙයියාවෙන් සිහියෙන් යුක්තව සැතපෙන්නේ. ඉතින් කුකුත්තකා නදිය අසල බුදුරජාණන් වහන්සේ සිංහ සෙයියාවෙන් තමයි සැතපුනේ.
ස්නානයේ කොට පැමිණි ආනන්ද තෙරුන් අමතා බුදුරදුන් පෙර ප්‍රකාශ කළේ සුජාතාව දුන් දානයත් පෙර දින චුන්ද කර්මාර පුත්‍රයා දුන් දානයත් එක හා සමාන ආනිසංස ඇති බව සුජාතාව තමයි ප්‍රථම දානේ පූජා කරන්නේ අවසාන දානේ චුන්ද කර්මාර පුත්‍රයා විසින් පූජා කරනවා ඊළඟට 38 වෙනි අංකය සම්බුද්ධ පරිනිර්වාණයේ සිදු වුණේ මල්ල රජදරුවන්ගේ උපවර්තන කියන සල් උයනේදී සල් ගස් දෙකක් අතර මල්ල රජදරුවන්ගේ උපවර්තන කියන සාල වනෝද්‍යානයේ සල් ගස් දෙකක් අතර තමයි බුදුරජාණන් වහන්සේගේ පිරිණිවීම සිද්ධ වෙන්නේ සදහැතියන් විසින් දැක සංවේගය පහළ කළ කරගත යුතු අවස්ථා හතරක් බුදුරජාණන් වහන්සේ මහා පරිනිබ්බාන සූත්‍රයේ දක්වලා තිබෙනවා ඒ අවස්ථාවන් හතර ඒ ස්ථාන හතර බුදුරදුන් උපන් තැන ලුම්බිනිය බුද්ධත්වයේ ලැබූ තැන බුද්ධගයාව දම්සක් දෙසූ තැන වරණසී සිපතන මිගදාය පිරිණිවි තැන මල්ල රජදරුවන්ගේ උපවර්තන සල්ුවේනිහි පිහිටි පිරිණිවන් මංචකය බුදුරදුන් උපන් තැන සම්බුද්ධත්වයේ ලැබූ තැන දම්සක් දෙසූ තැන පිරිණිවි තැන පිරිණිවීමටපත් වූ තැන කියන ස්ථාන හතර බුදු සිරුර කෙරෙහි උපහාර දැක්විය යුතු ආකාරයේ සක්විති රජ කෙනෙකුගේ ශරීරයට කරන උපහාරය මෙන් සිදු කළ යුතුයි කියලයි බුදුරජාණන් වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේට ප්‍රකාශ කරලා තිබෙන්නේ 41 වෙනි අංකය ස්තූපතනාපිදී යුත්තන් විදිහට තූපාර්හ පොජ්ජලය විදිහටත් හඳුන්වනවා බුදු පසේබුදු මහරහත් සක්විති කියන හතර දෙනා උතුමන් හතර දෙනා තමයි තූපාර්හ පොජ්ජලය නැත්නම් ස්තූපතනාපිදී යුත්තන් ධාතු තැන්පත් කරලා පූජනීය වස්තු විදිහට වැඳුම් පිදුම් කරන්නට පුළුවන් මේ උතුමන් හතර දිනාගේම ධාතුන් තැන්පත් කරලා අවසන් වරට ආනන්ද තෙරුන් කැඳව බුදුරජාණන් වහන්සේ ධර්මාවවාදීන් සිත සනසවනවා බුද්ධෝපස්ථානයේ මැනවින් සිදු කරපු ආකාරය පිළිබඳව ආනන්ද තෙරුන් වහන්සේට සිහිපත් කරලා දෙනවා උත්සාහයෙන් ක්‍රියා කොට ඉතා ඉක්මනින් රහත් වෙන්න පුළුවන් බව ප්‍රකාශ කරනවා භික්ෂුන් වහන්සේලා අමතලා ආනන්ද හිමියන්ගේ ගුණ වර්ණනා කරලා තිනවා බුදුරජාණන් වහන්සේ රාත්‍රියේ පස්චිම යාමේ පිරිනිවන් පාව දාරණ පව මල්ල රජදරුවන්ට දන්වන්නට කියලා ආනන්ද තෙරුන් වහන්සේට ප්‍රකාශ කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේ පැවිදිව රහත් වූ අන්තිම රහත් ශ්‍රාවකයා වී මේ භාග්‍ය උදා කරගත්තේ සුභද්‍ර කියන පිරිවැජියා සුභද්‍ර කියන පිරිවැජියා තමයි අවසානම බුද්ධ ශ්‍රාවකයා බවට පත්වෙමින් රහත් භාවය ලබාගත්ත පොජ්ජලයා බවට රහතන් වහන්සේ බවට පත්වෙන්නේ සුභද්‍ර රහතන් වහන්සේ අවසන් බුද්ධ වචනේ මහණෙනි කරුණාවෙන් නොබ අමතමි සියලු සංස්කාර ධර්ම නැසෙන සුළුය එබැවින් නොපමාව දුකින් මිදීම පිණිස කුසල ධර්ම සම්පූර්ණ කරන්න කියන අවවාදය හඳ දානි පික්කවේ ආමන්ත්‍යාමී වෝ වය ධම්මා සංකාරා අපමාදේන සම්පාදේත කියන අවවාදයේ අවසාන බුද්ධ වචනේ මහණෙනි කරුණාවෙන් ඔබ අමතමි සියලු සංස්කාර ධර්ම නැසෙන සුළුය එබැවින් නොපමාව දුකින් මිදීම පිණිස කුසල ධර්ම සම්පූර්ණ කරන්න කියන අවවාදය අවසන් බුද්ධ අවවාදයේ අවසාන බුද්ධ වචනේ බුද්ධ පරිනිර්වාණය සිදුවීමත් සමග සිදු වූ සිදුවීම් උපවත්තන සල්ුවේනේ අකලට සල්මල් පිපෙනවා මල් රේණු හා මල් පෙති බුදු සිරුරට උපහාර දක්වන්නට වගේ ඉබේම වැටෙනවා පතිත වෙනවා මහ පොළොව කම්පා වෙනවා සම්බුද්ධ පරිනිර්වාණය මුළු ලෝකයටම පෙන්눔 කරන්නට දැනුම් දෙන්නට වගේ උපවර්තන සල්ුවේනේ අකාලයේ මල් පිපීම මල් රේණු බුදුරජාණන් වහන්සේගේ සිරුරට පතිත වීම මහ පොළව කම්පා වීම කියන අසිරිමත් සිදුවීම් සිද්ධ වෙනවා බුද්ධ පරිනිර්වාණය සිදු වෙන අවස්ථාවේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානා විට වයස උන්වහන්සේගේ වයස වසර 80යි අවුරුදු 80ක් බුදුරජාණන් වහන්සේ වැඩ සිටියා ඊළඟට 47 වෙනි අංකයේ සම්බුද්ධ පරිනිර්වාණය සිදු වුණේ වෙසක් පුර පසළොස්වක පොහෝ දාක රාත්‍රියේ අලුයම උදා වෙන්නට පෙර වෙසක් පුර පසළොස්වක පොහොය දවසේ රාත්‍රියේ අලුයම උදා වෙන්නට පෙර තමයි උන්වහන්සේගේ මහා පරිනිර්වාණය සිද්ධ වෙලා තිබෙන්නේ. ඊළඟට 48 සම්බුද්ධ පරිනිර්වාණය නම් අනුපදි ශේෂ පරිනිබ්බාන ධාතුවට පත් වීමයි. උපදි කියලා කියන්නේ ස්කන්ධ පවතිද්දී පිරිනිවන් පානවා කෙලස් පරිනිර්වාණය. සෝපදි ශේෂ පරිනිර්වාණය ස්කන්ධයන් පවතිද්දී මෙතනදී ස්කන්ධයනුත් විනාශයට පත් වෙමින් පිරිනිවන් පෑම තමයි අනුපදිශේෂ පරිනිබ්බාන ධාතුව කියලා කියන්නේ. ආනන්ද තෙරුන් තෙරණුවෝ බුදුරදුන් පිරිනිවි බව මල්ල රජදරුවන්ට දැන් වූයේ අනුරුද්ධ තෙරුන්ගේ නියමයෙන් අනුරුද්ධ තෙරුන් වහන්සේ ප්‍රකාශ කරනවා ආනන්ද තෙරුන් වහන්සේට මල්ල
රජදරුවන්ට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පා වදාළ බව ප්‍රකාශ කරන්නට කියලා ඒ අනුව තමයි ආනන්ද තෙරුන් වහන්සේ මල්ල රජදරුවන්ට උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු බව දන්වන්නේ. බුදු සිරුරට පුද පූජා පැවැත් වූ දින ගණන දින 7යි 8 වෙනි දවසේ මල්ල රජදරුවන්ගේ අභිෂේක කරන ස්ථානය වූ මකුට බන්දර නම් ශාලාවේදී බුදු රජාණන් වහන්සේගේ සිරුර ආදාහණයට සූදානම් කරනවා. අටවන දිනේදී බුදු සිරුර තැන්පත් කළේ කොහෙද? මල්ල රජදරුවන්ගේ අභිෂේක කරන ස්ථානයේ මකුට බන්ද කියන ස්ථානයේ. බුදු සිරුර ආදාහණයට පෙර රජදරුවෝ ආනන්ද හිමියන්ගේ උපදෙස් අනුව බුදු සිරුර නව කසීසලු වලින් අලුත් කසීසලු වලින් හා නෙළු කපු පුළුන් වලින් හොඳට වෙලනවා. සුවඳ තෙල් පිරුණු රන් දෙනක බහ රන් දෙනකින් පහනවා. සුවඳ දර පිර වූ සෑයක තැන්පත් කරනවා. මල්ල කුමාරවරු සිව් දිනක සුවඳ පැන් වලින් හිස් සෝදාගෙන නාලා අලුත් වස්ත්‍රයෙන් සැරසිලා චිතකයට ගිනි දැල්වනවා. අපි නැවත වතාවක් බලමු රජදරුවෝ ආනන්ද හිමියන්ගේ උපදෙස් අනුව තමයි ක්‍රියා කරන්නේ ආදාහන පූජෝත්සවය. බුදුරජාණන් වහන්සේගේ ආදාහනයේ අවස්ථාවේදී බුදු සිරුර නව අලුත් කසීසලු වලින් සහ නෙලාගත් අලුත් කපු පුළුන් වලින් වෙලනවා. සුවඳ තෙල් පිරුණු රන් දෙනක තමයි උන්වහන්සේගේ සිරුර උන්වහන්සේගේ ශ්‍රී දේහය තැම්පත් කරන්නේ. සුවඳ දර පිර වූ සෑයක් හදනවා. මල්ල කුමාරවරු හතර දෙනෙක් සුවඳ පැන් වලින් නාලා හිස් සෝදාගෙන අලුත් වස්ත්‍ර ඇඳගෙන තමයි ගිනි දැල්වීමේ කටයුතු සිද්ධ කරන්නේ. අනුරුද්ධ මහරහතන් වහන්සේ අනුරුද්ධ තෙරුන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ චිතකයේ නොදැල්වීමට හේතුව ලෙස ඉදිරිපත් කරන්නේ. මහා කාශ්‍යප තෙරුන් වහන්සේ වැඩම කරලා නැති නිසා උන්වහන්සේගේ චිතකය දැල්වෙන්නේ නැහැ කියලා තමයි ප්‍රකාශ කරන්නේ. බුදුරජාණන් වහන්සේගේ චිතකය දැල්ලුවත් එකවරම දැල්ලුනේ නැහැ. ඒකට හේතුව ප්‍රකාශ කරන්නේ අනුරුද්ධ තෙරුන් වහන්සේ. ඒකට හේතුව තමයි මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වඩිනතුරු චිතකය නොදැල්වෙන බව. මහා කාශ්‍යප තෙරුන් පැමිණ බුදු සිරුර පැදකුණු කොට වැඳ සමු ගැනීමෙන් පස්සේ චිතකය දැල්වෙනවා, චිතකය ඇවිලෙනවා. ඉතින් ඒ විදිහේ විශේෂ සිදුවීම් රාශියක් සහ වැදගත් වෙන දහම් කාරණාවන් රාශියක් මේ පාඩමට අදාළව තිබෙනවා. ඉතින් අපි කෙටි වේලාවක් පොඩි වේලාවක් තුල තමයි මේ කාරණාවන් සාකච්ඡා කළේ. වැදගත් වෙන සියලුම කාරණාවන් අවධාරණයට ලක් කරගත යුතු නිසා සියලුම කාරණා අපි තේරුම් ගත යුතු නිසා ටිකක් සාකච්ඡාව දීර්ඝ වෙනවා. ඉතින් ඊළඟ සාකච්ඡාවන් අපි ඉතාමත් කෙටියෙන් ඉක්මනින් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි සමග සම්බන්ධ වෙලා මේ සාකච්ඡාවන් වලට සම්බන්ධ වෙලා දහම් දැනුම වර්ධනය කරගන්න, ඔබගේ දැනුම සංවර්ධනය කරගන්නට ක්‍රියා කරන්නට කියලා මතක් කරනවා. අපි පිරිවෙන දහම් පාසල YouTube නාලිකාව ඔස්සේ බුද්ධ ධර්මයේ විෂයට අත්‍යලක් සපයමින් මේ සත්කාර්ය සිදු කරනු ලබන්නේ. හැම දිනාටම තෙරුවන් සරණයි.